ආයුබෝවන් යහපත් වූ වාසනාවන්ත වූ ජයග්‍රහී කාල සීමා ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම ඉතින් සුපුරුදු වැඩසටහන් ගොනට ඉතාම සුවිශේෂී වැඩසටහනක් එක්කාසු කරන්න තමයි මම ඔබ සමග අද සම්බන්ධ වෙන්නේ මොකද්ද මේ විශේෂත්වය කියන්නේ හේතු කීපයක්ම තියෙනවා මේ අපි කතා කරන්නේ සෙනසුරුගේ නැත්නම් අපි හෙනහුරා කියලා ගොඩක් බයෙන් ඉන්නේ මේ ශනි ග්‍රහයාගේ ග්‍රහ චලිතයක් ගැන සහ තවත් හේතුවක් වෙනවා මේ ග්‍රහ චලිතය ඔබගේ ජීවිතයට ඍජුවම බලපෑමක් ඇති කරන්න පුළුවන් ඒ නිසා වැදගත් ගොඩක් ගොඩ දෙනෙක් මැසේජ් කරලා කෝල් කරලාත් කියලා තිබ්බා අනේ පුළුවන් නම් මේ සම්බන්ධයෙන් ශනි වක්‍රය සම්බන්ධයෙන් ශනි ග්‍රහය වක්‍ර වීම සම්බන්ධයෙන් පලාපල කතනක් ගෙනෙන්න කියලා ඉතින් ඇත්තටම අධිකාර බහුලතාවයක් තිබ්බත් ඔය වෙනද පරිසරේ නොවුණත් මම ඔබ වෙනුවෙන් හැකි පමණින් මේ පණිවිඩය අරන් එන්න තමයි සූදානම් වෙන්නේ ඉතින් අපේ ශබ්ද වැඩි වේවි වෙනදට වඩා ඒකට සමාව ඉල්ලනවා මමත් පොඩ්ඩක් පැටලි සහගත වේවි මොකද මේ ඉන්න පරිසරය හරි වෙනස් ඒ නිසා ඒත් අපි කතාව ඉදිරියට අරන් යමු. ඉතින් මේ කතා කරන්න යන්නේ මේ සෙනසුරු ග්‍රහය. මේ ජූනි මාසේ 17 18 අතර වක්‍රභාවයට පත් වෙනවා. වක්‍ර ගමනක් ආරම්භ කරනවා. මොකද්ද මේ වක්‍රභා? දැන් සමහර තර්ක කරන මොන බොරු ජ්‍යොතිෂය ඔතනෙම බොරු කියලා ඔප්පුනන ග්‍රහය කවද්ද ආපස්සට ගියේ වක්‍රව ගමන් කළේ. මේක වෙන්න බැරි දෙයක් නේ. ඒ නිසා එතනන ජ්‍යොතිෂය ගැන තර්ක කරනවා. හැබැයි මේ විද්‍යාව ගැන හරි දැනුමක් තියෙන කෙනෙක් මේක තර්ක කරන්න යන්නේ නැහැ. මොකද මේ සාපේක්ෂ චලිතයකින්දී තේරුම් ගත කෙනෙක් තර්ක කරන්න යන්නේ නැහැ. මේක මම දීර්ඝව කියන්නේ නැහැ. මේ දැන් සාමාන්‍යයෙන් අපි සෞරග්‍රහ මණ්ඩලය සැලකුවම සූර්ය වටා අනිත් ග්‍රහයන්ගේ භ්‍රමණය ගැන අපි කතා කරන්නේ තමා තුළ පරිභ්‍රමණය වෙමින් දීප්සාකාර හැඩය තුළ භ්‍රමණය වීමනේ. හැබැයි අපි ජීවත් වෙන්නේ පෘථිවිය තුළ. ඒක ජ්‍යොතිෂ්‍ය තුළ කියන්නේ අපේ පෘථිවිය තුළ අපි ඉද්දී පෘථිවියට සාපේක්ෂව අනිත් ග්‍රහයන්ගේ චලිතය සැලකලා බලලා තමයි මේ ජ්‍යොතිෂගෙන විද්‍යාව නිර්මාණය වෙලා තියෙනවා. එතකොට අර තාරකා විද්‍යාවේ තියෙන චරිතෙම වෙනස්. සාපේක්ෂ චලිතය කියන දේ එතකොට එහෙම පුළුවන්ද කියලා හැවුවොත් නෑ. සාපේක්ෂ චලිතය කියන විද්‍යාව දන්න කෙනෙක් දන්නවා. ඒ තමයි ඕනෑම වස්තුවකට සාපේක්ෂ චලිතය අපිට ගන්න කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඒ සම්බන්ධයේ ශේෂය හැරෙන්නේ. මොකද අපේ පෘථිවිය ගමන් කරන වේගයත් අනිත් ග්‍රහයන් ගමන් කරන වේගයත් එකිනෙකට වෙනස්. ඒ වගේම ඔවුන්ගේ ගමන් මාර්ගවල දුරක් වෙනස්. ඔන්න ওই ශේෂය තුල තමයි ওই වක්‍ර ගමන කියන දේ සැලකෙන්නේ. ඉතින් ඒක නිසා මොකද පෘථිවිය ඉඳන් සාපේක්ෂව අංශ ගන්න අපි ගලන්නේ ඉතින් සමහර කාල පෘථිවිය වේගින් කරද්දී අර හෙමින්නන ගාහයක් ආපස්සට යනවා. එතකොට අපි ගණන් කරද්දී අංශ ගණන වෙනස් වෙනවා. එහෙමනේ බලපෑම ජ්‍යොතිෂ විද්‍යාවක් නෙවෙයි. මේකයි මේක විද්‍යාවක් කියන්නේ. ඉතින් ඒ නිසා මේක ඔබට සමහර අපහැදිලි වෙන්න පුළුවන්. සමහර බහුතර දෙනාට මේක අදාළ නැහැනේ. අපි ඒක නිසා කාල වේලාව ගන්න නැතුව මේ දෙයට අපි අපේ වෙලේට යන්. හැබැයි මේ කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධ විද්‍යාත්මකව පැහැදිලි කිරීම මම මගේ රාගශ්‍රී නිර්වාණ Facebook එකේ මැසේජ් එකක් දාන්න. මම මේක ඔබට කියා දෙන්න. ඒක පැයක් දෙකක් විතර යන කතාවක් මේක. ඒක නිසා මේක කියන්නේ කිව්වොත් පිස්සු හැදේවි. ඉතින් අපි බලමු එහෙනම් අද වැඩසටහන තුළ මේ රාශි චක්‍රයේ 8 වන රාශිය නැත්නම් මේ ලග්නාධිපති කුජ ග්‍රහයවත් අඟහරු ග්‍රහය වෙච්ච වෘශ්චික ලග්න හිමියන්ට මේ සෙනසුරුගේ ග්‍රහ චලිතය කොහොම වේවිද මේ වක්‍රභාවයට පැමිණීම කොහොම වේවිද මේ 17 18 වෙනිදා වෙද්දී වක්‍රභාවයට පැමිණෙන සෙනසුරු නොවැම්බර් මාසේ 4 වෙනිදා දක්වා මේ වක්‍රභාවයෙන් ගමන් කරනවා මකර රාශිය තුළම රාහුගේ නැකතක තමයි මේ වක්‍රභාවය ආරම්භ කරන්නේ ඒ නිසා මේක දීර්ඝ වශයෙන් කතා කර යුතුම කාරණාව මේක. ඉතින් ඒත් එක්ක අපි මුලින්ම බලමු මේ වෘශ්චික ලග්න හිමියන්ට මේ ඔබගේ රැකියාව ඔබගේ ව්‍යාපාර එහෙම නැත්නම් ආදායම් මාර්ග තුලට ඔබගේ ජීවිකාවට මේ සෙනසුරු වක්‍රය කොහොම බලපායිද කියලා. ඉතින් ඔබගේ හතරවෙනි භාවයේ තමයි කුම්භ රාශිය කියන්නේ හතරවෙනි තමයි සෙනසුරු තැන්පත් වෙලා ඉඳලා මේ වක්‍ර ගමන යන්නේ. මෙහෙම දෙයක් තියෙනවා. මේ දේ හොඳට සැලකිලිමත් විය යුතුමයි. ඔබට ඔබගේ රැකියා ස්ථානය තුළ වෙනදට වගකීම් පැවරණ කාල සීමාවක් ඔබට නොසිතූ ආකාරයේ විදිහේ උසස් වීමක් විදිහට ලැබෙන කාල සීමාවක් පඩි වැඩි වෙන්නත් පුළුවන්. ඊටතර ඔබගේ තනතුරේ තරම විශාල නමුත් සමහර විට ඔය රැකියාවට ඔබ ගියේ මේ මෑත කාලෙන්න ඔබට වඩා ගොඩාක් මේ අර කාල සීමාවක් අතර නැදිච්චා ඉන්න පුළුවන්. හැබැයි ඒගොල්ලෝ අභිවවා ඔබගේ රැකියා ස්ථානයේ මේ කටයුතු කරන ඉහළ නිලධාරීන්ගේ විශ්වාසය සහ ඔබගේ හැකියාව කෙරේ විශ්වාසය වැඩි කර ගන්නවා. මේක මේ හැබැයි දැන් මේ සමහරු දකි ඔබ මේ ගිහිල්ලා මේ අර ඒගොල්ලන් අභිභවා ගිහිල්ලා මේ ඉදිරියට යනවන්න පොඩක් ඒ තුළ හතුරු නිර්මාණය වෙන්න පුළුවන්. නමුත් මෙතනදී 100%ම ඔබගේ හැකියාව ඔබ තුළ තියෙන විශ්වාසය පදනම් කරන තමයි ඔවුන් ඔබට එතන දෙන්නේ. ඔබ එතන සුදුසුයි කියලා ඔවුන් විශ්වාස කරන ඉඳා කාලයක් හිටියායටත් වඩා ඔබ මේ දේට සුදුසුයි කියලා විශ්වාස ඔබගේ හැකියාව මතමයි. මේ කියන්නේ නැත්නම් වැරදි පාරකින් අත් කරගන්න දේකුත් නෙමේ කොහෙත්. මේක නිසා ඔන්න වෘශ්චික ලග්නයේ මේ සැලකිලිමත් වෙන දැන් පහුගිය කාල සීමාව තුළ ඔබ අලුත් රැකියාවකට ගියා නම් ඒ රැකියාව තුළ උසස් වීම ලබන්න ඒ තුළ දීමලා ලබන්න හොඳ හැකියාව ලැබෙන කාලයක් ගෞරවය ඔබට ලැබෙන කාල සීමාවක්. ඒ වගේම ඔබත් ඔබ කරන කටයුත්ත
උපරිමයෙන්ම කරන්න උත්සාහ කරන්න මේ කාල සීමා තුල පහුගිය කාල සීමා දෙකට පොඩ්ඩක් ඔබටත් ඔය තියෙන රස්නේ දැනෙලා පොඩ්ඩක් ඔළුව චුට්ටක් වෙනස් වෙලා ටිකක් අර මාන්නක්කාරකම උත් උළුට එනවා තරහ වෙන්න එපා මේවා කිව්වට මේ ඉස්සලාම හදා ගන්නයි කියන්නේ පොඩ ආරම්භකාරී ගතියක් එක්ක ඔබ පොඩ්ඩක් අර ටිකක් උද්දච්ච වෙන්න උත්සාහ කරන එහෙම කරන්න එපා ඔබ කලින් ඒ කාලේ හිටපු විදිහටම අර අනිත්තරත් ඒ විදිහම සලකලා ඔබට කොච්චර ප්‍රශ්න ඇති කරත් වෙනසක් නැතුව වුන්ටත් සලකලා ඔබගේ වැඩ කටයුතු හරියට කරගෙන අනන ගමන යන කාටවත් ප්‍රශ්න ඇති කරන්න ඔබට අනම්මනම් කියන ඇයට පෙරලා පහර දෙන්න ඒවට උත්තර බඳින්න යන්න කොහෙත්ම උත්සාහ කරන්න එපා ඔවුන් කොච්චර ඔබ නරක කළත් ඔබ උන්ට හොඳම කරන්න මොකද මේ වෙලාවේ කිසිම ආකාරයෙන් ඔවුන් ඔබට ප්‍රශ්නයක් ගැටලුවක් වෙන්නේ නැහැ ඔබ ගිහින් ප්‍රශ්නයක් ඇති කරගත්තේ නැති තාක් කරන්න ඔබට වැරදි කරන්න කන ඔබ මෛත්‍රී කරන්න එතකොට නිකම්ම ඒගොල්ලොත් දාමනීය වෙනවාමයි හීලෑ වෙනවාමයි ඒ ගැන බය වෙන්න එපා පස්සේ ඇවිල්ලා ඔබට ඔබ ගැන පැහැදීමක් ඔවුන් තුළ නිර්මාණය වෙන්නත් පුළුවන් නැත්තම් ඔබ දැන් ඉන්න ඉදිරියේ එහෙම දැකලා හෝ ඔබට ආය ප්‍රශ්න ඇති කිරීම ඔවුන් නවත්තනවා පැහැදිලිද එහෙනම් ඔබ ඒවට එලෝ එලෝ ගහන්න ගියොත් ඔබට ප්‍රශ්න ඒ නිසා කලබල වෙන්න එපා ඔබත් කලබල නොවි ගමනක් යන්න මොකද වෘශ්චික ලග්න හිමියා කියන්නේ පොඩ්ඩක් කලහකාරී ටිකක් තදබල හිතුවක්කාරී වගේම සටනට බර ලග්න හිමියනේ ඒක නිසා පොඩ්ඩක් කවුරු හරි ප්‍රශ්නයක් ඇති කරාම පොඩ්ඩක් කේන්ති ගන්න වැඩි ඕනට වඩා ඔළුවට ගන්න වැඩි ඉතින් ආවේගශීලීත්වය වැඩි නමුත් මේ වෙලාව ඔබ ආවේගශීලීත්වය ඔබ තුලින් පාලනය කරගත්තොත් ඔබ දිනනවා මේ ඔබට හිතා ගන්න බැරි ගමනක් ඔබට යන්න පුළුවන් සියලු සතුරෝ මැඩගෙන සතුරෝ මිතුරෝ කරගෙන ඔවුන්ගේ උදව්වෙන් ඔබේ ගමන ඉදිරියට යන්න පුළුවන් පැහැදිලිද එහෙනම් මේ වෙලාවේ ගොඩාක් බුද්ධිමත් වෙන්න වෘශ්චික ලග්න මේක මම පුල පුලා කරකෝ කරකෝ එකම දේ කියනවා නෙමෙයි මේ දේ කියන්නේ මේ වැදගත් සිතුවිල්ල තුල ඔබ සාර්ථක වුණොත් ඔබට මේ මාස පහෙන් ඔබ ගන්න පන්නරෙන් ඔබ යන ගමන හිතා ගන්න බැරි වේවි ඊට පස්සේ කොච්චර අපලකාරී තත්ත්වයන් ආවත් ඔබව වටන්න හම්බෙන්නේ නැහැ මොකද ඔබ පරිණත වෙලා ඉවරයි ඔබගේ ආදායම් තත්ත්වය ගැන කතා කරමු මේ කාලසීම තුළ ඔබට අවශ්‍ය පරිදි ඔබට ඔබගේ ආදායම ලැබෙනවා හැබැයි මේ කාලසීම තුළ වියදම් පසන ටිකක් වැඩි වෙනවා වියදම් කියන්නේ ඔබ පොඩ්ඩක් මේ අර ඔය ආස කරන දේවල් ලබා ගන්න ඇඳුම් පැළඳුම් හෝ වේවා රූපලාවන්‍ය කටයුතු ඔය සම්බන්ධයෙන් ඔන්න ඔය වගේ දේවල් වලට ටිකක් වියහිදම් කරනවා වැඩි ඔබ පොඩ්ඩක් වියදම් පාලනය කරන පොඩ්ඩක් මේ කල්තුණු සැලකලිමත් වෙන්න හිතුනොත් දෙයක් අරගෙන කන්න ඒක ඒ වෙලේම අරන් කනවා සල්ලි ඔය කීයක් ගියත් කමන්නේ සල්ලි හැමදාම නැන්නේ ඒ සැහැල්ලුව යහපත් නමුත් අපි ජීවිතය කියන්නේ මේක නෙමෙයිනේ ඒක නිසා එකක් සැලකලිමත් ජීවිතය ආස කරන දේවල් ගන්න එපා කියලා නෙමෙයි මම කියන්නේ ආස කරන දේවල් කරන්න ඒ දේවල් තුල ඔබට අර වැදගත් දේවල් මග නොහැරෙන විදිහට ඔබට හානි නොවන විදිහට ඒ දේවල් කරගෙන කිසි ගැටලුවක් නැහැ වියදම් පසගෙන ටිකක් සැලකලිමත් වෙන්න ඒ වැදගත් ඔබට ඉදිරි ජීවිත කාලයට දැන් කිව්වනේ මේ රැකියාව තුල මේ ප්‍රසාදයේ හැමෝගෙන් ප්‍රසාද දිනාගෙන ඉදිරියට යන්න පුළුවන් කියලා ඔබට ඒ තුල ඔන්න ඔය තෑගි භෝග ලැබෙන්න ඒ කියන්නේ හිතවත්කම් මත ඔබට ඔබට සතුරු වෙන්න දේවල් ආස කරන දේවල් ලැබෙන්න ඒ වගේ දේවලුත් මේ කාල සීමා තුළ ඔන්න ලැබෙන කාලයක් ඔය තත්ත්වය තුළ හිතට සතුරු දැනෙනවා ඒ වගේම කට්ටියත් එක්ක පොඩ්ඩක් හිතවතුන් ඔය එක්ක විනෝද වෙන්න නිතර නිතර ඔය සාදයන් වලට ප්‍රිය සාදයන් වලට සහභාගී වෙලා ඒතුළ විනෝද වෙන්න සතුරු සාමිච්චියේ දෙන්නත් අවස්ථාව ලැබෙන කාලයක් එක්ක විනෝදයට බරව සැහැල්ලුවෙන් ජීවිත ගත කරන කාලයක් කිව්වේ ඒකයි වෘශ්චික ලග්න හිමියෝ අර ඕන්ටඩා සතුට වැඩි වුණාමත් මොකද්ද කරන්න කියලා ප්‍රශ්නයක් ඇති වෙනවා නන්නේ ඒ දේ පමණක් හිතේ තියාගෙන හැමදේම බුද්ධියට දීලා විනෝද වෙන්න හැමදේම කරන්න ඔළුවෙන් ප්‍රශ්නයක් නැහැ ඒ අවශ්‍යතාවයද විනෝද වුණා එතනින් එහා ඒක ඇති ඒ හින්දා ඒ කටයුතු කරයන්නේ ඒ වගේම අතිරේක ඔබ මොකක් හරි ව්‍යාපාරයක් හෝ යම් කිසි ආකාරයකින් අතිරේක රැකියාවක් මොකක් හරි ස්වයං රැකියාවක් හරි ආරම්භ කරන්න ඉන්නවනම් මේ කාලසීම තුල අත ගහන්න ඒක යහපත් ගොඩක්ම දුරට ඔබගේ මේ නිවස තුලම ඔබට යම් කිසි ආකාරයේ මුදල් ලැබෙන මාර්ගය සොයන්න කියා පටන් ගන්න පුළුවන් නම් වෘශ්චික ලග්නෙම ගොඩාක් වැඩගත් නිවසේ ඔබගේ පවුලේ අයවත් එක්කාසු කරගෙන ඔවුන් දෙනේ ශ්‍රමදායකත්වය ලබාගෙන ඔන්න ව්‍යාපාරයක් ආරම්භ ගන්න නැත්නම් පවුලේ යන ව්‍යාපාරයට ඔබ සම්බන්ධ වෙලා කටයුතු කරලා මේ වෙලාවේ ඔන්න ලාභ අපේක්ෂාව නිෂ්ඨ කරගෙන ඔබට හැකියාවගෙන මේ ව්‍යාපාර දියුණු කරගෙන මේ හැකියාවකුත් තියෙනවා මේ විශේෂයෙන්ම මේ විසිතුරු ඔය මල් පැල විසිතුරු මසුන් ඒ වගේ ව්‍යාපාර වෙන්න පුළුවන් නැත්නම් ඔය ආහාර පාන සම්බන්ධ ව්‍යාපාර ඒ කියන්නේ ඕඩර්ස් වලට ඔය පාටිස් වලට කේටරින් සර්විස් වගේ සුළුවෙන් කරන දේවල් තියෙන්නේ නැත්නම් දැන් තියෙන තත්ත්වයේ උඩ ඔය ඔන්ලයින් දාලා ඕඩර්ස් ගන්න පුළුවන් එහෙම නැත්නම් ඩිලිවර් කරන අයව සම්බන්ධ කරගෙන කරන්න පුළුවන් අන්න ඒ වගේ ව්‍යාපාර තුල අතිරේක ධනයක් ඉපීම අතිරේක ආදායමක් ඉපීමේ ප්‍රබල හැකියාවක් වෘශ්චික ලග්න හිමියන්ට මේ කාල සීමා තුල පවතිනවා මේ කාල සීමා තුල ඇත්තටම මේ වෘශ්චික ලග්න හිමියන්ට අර මම කියව මූලික දේ අර සතුරන්ට ප්‍රතිප්‍රහාර එල්ල කරන්න යන්න එපා හදිසි කලබල වෙන්න එපා කේන්ති ගන්න එපා
ශනි කෝප වෙන්න එපා කියන කාරණා ටික මැඩපවත්ත ගත්තොත් ඇත්තම කියන්න තියෙන අනිත් දේවල් ඔක්කොම සුබ දේවල් තමයි. පැහැදිලිද? ඒ නිසා වෙම හැම දෙයකම බලපෑම් ඇති වෙන්නේ අතන ඔබ බුද්ධියෙන් තොරව කටයුතු කරොත් විතරයි. ඒක නිසා මේ වෙලාවේ කල්පනාකාරීව කටයුතු කර යන්න මේ කාලය තුළ ඔබේ ජීවිතයට අලුත් විදි අත්දැකීම් ඔබ ජීවිතේ නොයෙදු විදි අත්දැකීම් සමහරක් කාලට ඔන්න විදේශගත වෙලා නැහැ ඔන්න ටිකක් ටුවර් එකකට විදේශගත වෙලා එන්න පුළුවන් නැත්නම් ටිකක් තරුපයි හෝටල් එකකට මීට කලින් ගිහිල්ලා නැහැ ඔන්න ගියා කෑම වෙලක් ගත්තා ටිකක් ඩේ අවුට් එකක් ගියා ඔන්න වගේ ජීවිතේ නොයෙදු අත්දැකීම් තියෙන ජීවිතේ අද යහපත් විදිහේ ඔන්න ඒ දේවල් විනෝදකාමී ලෙස ඔබට භුක්ති විඳීමේ හැකියාව මේ කාල සීමාව තුළ ලං කරගැනීමේ හැකියාවක් තියෙනවා ඒත් එක්කම මේ කාල සීමාව තුළ මේ විරුද්ධ ලිංගිකයන්ගේ ආකර්ෂණයත් පොඩ්ඩක් වැඩි වෙනවා ඒ වැඩිවීම ඔබේ රැකියා ස්ථාන තුළ ටිකක් විශේෂයි ඒක මම මේක මෙතනට ඇද්දේ ඒ නිසාම ඔබේ සාර්ථක භාවය දැකීම හේතු කරගෙනත් වෙන්න පුළුවන් ඒවා ඒ දේවල් වලින් ඔබ ටිකක් ප්‍රවේශම් වෙන්න කියන එකට වඩා මම කල්පනාකාරී වෙන්න මේ දේවල් තෝරා බේරා ගන්න උත්සාහ කරන මොකද රැකියා කරන ස්ථාන තුළ ඒ වගේ දේවල් වලට සුසු තැනකුත් නෙමෙයි ඒ වගේම ඒගොල්ලෝ මොන මොන අරමුණු වලින් එනවද කියන එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒක නිසා ඔන්න ඒ තැන් වලින් හැම දෙයකටම බුද්ධිය අවශ්‍යයි මම කියන්නේ බුද්ධිය සහ ඉවසීම ප්‍රගුණ කරගත්තොත් මේ කාලයේ වෘෂික ලග්නෙමයට හර සරලම තරුණ යතරින් කියන වචනේ නැතිං ඒක කියන්න තියෙන්නේ. ඉතින් පෞල් ජීවිතේ කුටුම්බ ජීවිත ගැන කතා කරොත් මේ කාලසේ මාතල වෘෂික ලග්නෙමයට සාමකාමී ලෙස කටයුතු කර යන්නවා. හැබැයි ඔබට මෙහෙම දෙකුත් තියෙනවා. ඔබ චුට්ටක් අර ඔබ මේක ඔබ નિરાයසම තියෙන දෙයක්. අර ඔබ පෞලේ ඔබ මුලික නොවෙන්න පුළුවන්. නමුත් එතන ටිකක් අර ඔබ යටතේ පෞලේ ආව පවත්තා ගැනීම උත්සාහ කරන දෙයක් ඔබ નિરાයසම උපතේම වෘෂික ලග්නෙමයට තියෙන දෙයක්. අර හැමදේම ටිකක් හිතුවක්කාරී ඒ වගේම හුරතලේ ටිකක් වැඩි ඒ වගේ ඒ නිසා තමන්ගේ වැඩ කටයුතු එක එක්කිනලව හරි දක්ෂයි කරගන්න අනේ ඒ වගේ හැබැයි ඔබට ඒ පෞලියාගෙන් තේ දේවල් කරලා දෙන ඔබට තියෙන ආදරය හේතු කොටගෙන ඒ නිසා පෞල් ජීවිත තුනත් ඔය නිතර නිතර චූටි චූටි ඔය මං කියන්නේ ෂණික කෝපය නිසා පුංචි පුංචි රණ්ඩු සරවල් ඇති වුණත් අර පහුගිය කාල සීමාව තුළ විශේෂයෙන් මේ ජනවාරි මාසයට කලින් කාල සීමාව තුළ දිවිච්ච තරම් නරක තත්ත්වයක් ලොකුවට ඇත් වෙන්නේ නැහැ වෘශ්චික ලග්න හිමියන්ට ඒ වගේම මේ විවාහ සම්බන්ධතාවය තුළ වුණත් ඔබගේ සම්බන්ධතාව පොඩ්ඩක් ශක්තිමත් වෙනවා හැබැයි ඔබ පොඩ්ඩක් ඔබගේ සහකාරිය පොඩ්ඩක් සැක කරනවා ඔබට ටිකක් ගැළපෙන්නේ නැහැ කියලා හැඟෙනවා හුව හෝ වේව අන්න ඔය වගේ පොඩ්ඩක් අඩුපාඩුකම නිතර දගෙන ඔවුන්ගේ තියෙන යහපත් දේවල් 100ක් තිබ්බොත් ඊට වඩා ඔබ ඔහුගේ තියෙන සුළු අයහපත් ඔහුගේ හෝ ඇයගේ තියෙන සුළු අයහපත් කාර්ය දෙයක් දකිනවා ඒ කියන්නේ ඒවත් තරම වැදගත් දේවල් නෙමෙයි හොඳ යහපත් දේවල් හිතන තරම්ම දේවල් නෙමෙයිවා ඒ නමුත් ඔබ මේ වෙලාවේ පොඩ්ඩක් කල ඒ තුල පොඩ්ඩක් කරදර වෙනවා කියන්නේ ඔබ ඒවා ගැන කරදර වෙනවා ඉතින් ඒක తত্ত্বය මේ වෙලාවේ දැන් ටිකක් අර ඔබට උසස් ෆීමකුත් ලැබෙනවනේ ආ දැන් ඉන්න හිටි ඉතතට ඔබයි උසස් එන්න දැන් ඔබේ සහකාරිය නැත්නම් පෙම්බතා පෙම්මති ඒකට ගැළපෙනවද කියලා පොඩ්ඩක් හිතෙන తত্ত্বය අන්න ඕක තමයි සරලම කිව්වොත් තියෙන්නේ ඒ නිසා මේ తত্ত্বය කියන දේ යාත්‍රය කියන දේ මම නම් දන්නේ ගැළපෙන්නේ කොතනද කියලා නමුත් ඉතින් එක එක්කෙනා හිතන පතරේදී වෙනස්නේ මම හිතන පතරේදී නෙමෙයි ඔබ හිතන්නේ පතරනේ නමුත් මේ වෙලාවේ ඒ විදිහට අර ඔළුව ඉදමෝ ගැනීම තුල තමන්ගේ සහකාරය පෙම්බතා පෙම්බතිය ප්‍රතික්ෂේප කරන්න පෙළඹෙනවා නම් ඔබ ඒක කරගන්න ලොකු ප්‍රශ්න يعني ඔබ කරගන්න ලොකු පාඩුවක් වෙනවා ජීවිතේට මොකද අයහපත් කාලේ ඔබට අයහපත් කියන්නේ ඔබ ලොකු මහා ලොකු තත්ත්වක නැති තත්ත්ව කාලෙත් ඔබත් එක හිටපු කෙනෙක් කවදාකවත් ඔබ අත්හරින්නේ හැබැයි ඔබට ඔබ උසස් තත්ත්වෙට ගියන පස්සේ ඔබට ලං වෙන්නේ ගොඩාදුරට අවස්ථාවාදී අරමුණු වල මං කියන්නේ ඒ කාලසීමා තුල යහපත් අය මුණ ගැහෙන්නේ නැහැ කියලා බහුතරයක් මං කියන්නේ එහෙනම් අර අමාරු කාලේ ළඟින් හිටපු අයව එහෙම නැති කරගන්න උත්සාහ කරන්න එපා මේ කාලසීමා තුල ඔබ පොඩ්ඩක් ආදරය කියන මාතෘකාව තුළදී පොඩ්ඩක් ඒ සංවේදීභාවයෙන් තොරව තීන්දුව తీරන ගන්න මේ වෙලාවේ තත්ත්වය ගැන හිතලා බලලා දැන් උසස් අය ආශ්‍රය කරද්දී එතනට තමන්ගේ සහකාරිය නැත්තම් පෙම්බතා පෙම්බතිය අරයි යන්න බෑ හිතනවා නෝ වගේ දේවල් ඔබට හිතෙන කාලයක් ඒකයි මම මේක චුට්ටක් වැඩිපුර කියන්න උත්සාහ කරේ. පස්සේ පසුතැවෙන්න සිද්ධ වෙන නිසා ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙලා කටයුතු කරා යන්න. ඒත් එක්කම කතා කරොත් මේ කාල සීමා තුළ මේ විවාහ බලාපොරොත්තුෙන් ඉන්න වෘශ්චික ලග්න හිමියන්ටත් ඔන්න හොඳ විවාහ යෝග ලැබෙන කාලයක් මේ කාල සීමා තුළ ආකර්ෂණීය භාවය ටිකක් වැඩිනේ. ඒ ආකර්ෂණීය භාවයත් එක්ක ඔබට යෝජනා ගලාගෙන යන්න හොඳ තෝරා බේරණ කරන්න අන්න එතනදී තෝරා බේරාගෙන ඉද්දි තත්වය මුදල් කියන දෙයට වඩා ගතිගුණ යහපත කියන දේ පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. මොකද ඔබට දැන් තත්ත්වය සහ මුදල් කියන දේවල් තුළ ඔබේ තුළ නිර්මාණය වෙනවනේ. දැන් කිසිම දෙයක් නොකරන කිසිම දෙයක් නැති කෙනෙක් මේ තෝරා ගන්න කියලා නෙමෙයි මම කියන්නේ. උත්සාහය උනන්දුව තියෙන. මහලොකට දැන් නැති වෙන්න පුළුවන්. ඒත් හොඳයි කියලා දෙන ගතික ලක්ෂණ දෙන කෙනෙක් තෝරා ගන්න උත්සාහ කරන මොකද මේ වෙලාවේ ඔබ ඒ පැත්තෙන් ගන්න තීන්දුව දෙන තරම්ම යහපත් නැති හින්දායි මම මේ නොකිය කියන්නේ පොඩ්ඩක් උත්සාහ කරන්න කියලා.
නැත්තම් පස්සේ පස්සේ දවෙන්න එනවා. ඒ නිසා විවාහයට හදිසි වෙන්න අවශ්‍ය නැහැ. සහකාරය සහකාරිය තෝරා ගන්න කාරණාව තුළ මේ කාල සීමා තුළ ඔබට ඒක අවස්ථාව සැලසෙන කාලයක්. ඒකයි මම මේ කියන්න උත්සාහ කරේ. ඒත් එක්කම අපි කතා කරොත් මේ කාල සීමා තුළ මේ අධ්‍යාපන කටයුතු ගැන වෘශ්චික ලග්න හිමි විශේෂයෙන් පාසල් යන වයසේ වෘශ්චික ලග්න හිමියෝ ගැන මේ කාල සීමා තුළ ඔබට තරමද්දුරට අධ්‍යාපන කටයුතු නම් දුවේ පුතේ ඔබ මග හැර ගන්න පරිබාහිර කාරණා නිසා පොඩ්ඩක් හිත වුණත් චුට්ටක් ඔය මේ වෙලාවේ නොගැලපෙන දේ තුළ හිත යනවා. විශේෂයෙන්ම ඔය ආදර බැඳීම් ගැන ඔය පොඩියට එහෙමෙන් හිතේනම වයස තාම නැහැ. නමුත් අර අරයා මෙත් එක්ක මෙහෙමයි අරයා මෙහෙමයි. ඒ කෙනාටත් මෙහෙම ඉන්නවා ආදරවන්තයෙක් ආදරවන්තියක්. දැන් මාත් කෙනෙක් හොයාගන්න ඕන. මේ දැනෙන කාලනේ මේවා අපි කතා කරන්න නොයුතු දේවල් නෙමෙයි කතා කර යුතු දේවල්. මොකද මේ වැඩියෙන්ම පාසල යන චූටි කුඩා දරුවෝ ගැන මේ කතා කරන්න පොඩ්ඩක් ඔය යෝන්නේ මුල් යෝන්නේ ඉන්න පාසල යන වයසේ ගැන පොඩි විශේෂම කතා කරන්න. අන්න ඒ හේතු කුල සාධක කරගෙන ඒ දේවල් වලට හිත ගියාම පොඩ්ඩක් අධ්‍යාපනයේට හිතෙන්නේ නැහැ. අන්න ඒ වගේ තත්ත්වයන් තුල පුංචි පුංචි බාධා වල ඇති කරගන්නදී නෙමාපියෝ මේවා අහන් ඉන්නවනේ ඔබේ දෘෂ්ටික ලග්නේ දරු දැරියෝ ඉන්නවනේ. දරුවන්ට මේ දේ ගැන කියා දෙන්න තරවටු කරලා ගහලා කරලා ඒව නෙමෙයි. දරුවන්ට කියදෙන මේ වෙලාවේ කරන්න ඕනේ ජීවිතේම ඇයි මේ දරුවා මෙහෙම ආදරයක් හොයන්නේ? හේතුව මොකද්ද? මේ කාල සීමා තුළ ඒකට මොකක් හරි අඩුපාඩුවක් ඇති. ඔබ ඒක තේරුම් ගන්න උත්සාහ කරන්න. දරුවන්ට නිතර නිදහස දෙන්න උත්සාහ කරන්න. නිදහස කියන්නේ ඔහේ යන්න ඇරලා ඉන්න එක නෙමෙයි. ඔබට පේන මාන තියා ඉන්න. නිතර දරුවන් සුන්දර තැන් වලට එක්කයි යන්න ඕන. උන්ට මනස ටිකක් යහපතට පවත්වා ගන්න පුළුවන් මනස නිදහස තියාගන්න පුළුවන් පරිසරයකට චුට්ටක් එක්ක යන්න උත්සාහ කරන්න. හැම වෙලේම පතර පොතරම දාන්න යන්න එපා. එතකොට ඔය දැන් මේ කාල සීමා තුළ ටිකක් හිතෝක්කාරි ගති ප්‍රවතුන් ඔය උස්සික ලග්න හිමි දරු දරියන්ගේ නිර්මාණය වෙන කාල සීමාව. ඉතින් ඒ කාලය නිසාවෙන්ම ඔබ පොඩ්ඩක් මේ ඒ හිතෝක්කාරි බවට තරවටු කිරීම තුළින් නම් උත්තර හොයන්න හම්බෙන්නේ නැහැ කිසිම දවසක. එහෙනම් ඔබ කළ යුත්තේම හිතුවක්කාරි වෙන්නේ දරුවන්ට මනස නිදහස් වෙන පරිදි ජීවිතේ විඳින්න දෙන එක. විඳින්න දෙනවා කියන්නේ පරිසරයත් එක්ක ටිකක් එහෙම මමගේ එකන් ගියා, ඇවිදින්න එකන් ගියා, පාකර පොඩ්ඩක් එකන් ගියා, හිටියන්න ඕන්ට නිදහසේ සෙල්ලම් කරන්න දුන්නා, මූද පැත්තර එකන් ගියන්න. ඔය වගේ විටින් විට පුළුවන් නම් ඔය කාලයත් එක්ක ඔබට අපහසු වෙන්න පුළුවන්. නමුත් මේ කාල සීමා තුළ ඔබ උපරිම උත්සාහ කරන හැකි වෙලාවට මේ දේවල් කරන්න. අම්මා තාත්තා දෙන්න මේක බෙදා හදාගෙන හරි. හැබැයි හැම වෙලේම ඔබ ඔවුන්ගේ පිටිපස්සේ ඉඳන් බලන් ඉන්නවා කියන දේ ඔවුන්ට හැගෙන්න හරි. එතකොට ඔවුන් වරදක් කරන්නේ නැහැ. වරදට බයත් වගේම ඔවුන්ට එහෙම කරන්න උවමනාවක් නැතිනවා. ඒ නිසා මොකද මේ කාල සමාද දරුවන්ට තරම්ම යහපත් කාලයක් නෙමෙයිනේ. ඕක මම අවුරුද්දක් තිස්සේ නම් කිව්වා. ඉතින් දැන් පේනවනේ දේවල් වෙන හැටි. ඉතින් මේක තව ඉදිරි නොවැම්බර් මාසයේ වෙනකම් යන ඔක්තෝබර් 31 වගේ වෙනකම් මේ තත්ත්වය පවතිනවා. ඒ නිසා විශේෂයෙන්ම තරුණියන් සැලකීමත් වෙන්න ඕන මේ කාල සීමාව තුළ. උසස් අධ්‍යාපනය හදාරන වයසේ අයට නම් මේ කාල සීමාව තුළ යහපත් කාලයක්. ඔබට මේ කාල සීමාව තුළ ඒ තුළ අර හිතාගන්න බැරි දියුණුවක් ජයග්‍රහණ විභාගවල නොසිතූ ජයග්‍රහණ ඔබට ඔන්න බැජ් ෆස්ට් වෙන්න පුළුවන් හැකියාව හම්බෙනවා. ඔබ කරන තැනදන ඔබට ඔන්න ශිෂ්‍යත්වයකට තෝරා ගන්න ඕන කීප දෙනෙක් අන්න ඔබට ඒ තැනට ඔබ තෝරාපත් වීමේ හැකියාව තියෙනවා. ඔන්න ඒ තුළ ඔබට ජයග්‍රහණත් කරන්න පුළුවන්. ඒතකොට ඒ ඔබ මේ අධ්‍යාපනය හදාරන සමට උසස් අධ්‍යාපනය හදාරනට වඩා වෘත්ති අධ්‍යාපනය හදාරන අය නම් මොකක් හරි ඔබේ රැකියා ගන්න ස්ථාන තුළ දියුණු ඉදිරියට යාම නැත්නම් අලුත් රැකියාවකට යන්න ඊට වඩා උසස් ඉදිරියට යන්න උත්සාහ කරන මේ කාල සීමා තුළ නියවට යන්න හැකියාව ලැබෙනවා. ඒත් එක්කම විදේශගත වෙන්න බලාගෙන ඉගෙන ගත්ත අයටත් මේ කාල සීමා තුළ නිය ඔබගේ ඉලක්කවලට ළඟා වීමේ හැකියාව තුළ මේ දැන් විදේශගත වෙලා ඉන්න අයටත් ඔය සම්බන්ධයෙන් අධ්‍යාපනයට සම්බන්ධයෙන් මේ කාල සීමා තුළ යහපත් ඒ තුළ ඔබට සාර්ථක වෙන්න හැකියාව තියෙනවා. විභාග සම්මුඛ පරීක්ෂණෙන් ජයග්‍රහණත් කරගෙන හැකියාව තියෙනවා. හැබැයි මේ පුංචි දෙයක් මත තියාගන්න මේක මේ කියන දෙයක් ඔබට යම්කිසි වෙලාවක් ලැබෙනවනේ අපි කියමු විභාගයකට හෝ නැත්නම් සම්මුඛ පරීක්ෂණ උදේ 8 වෙද්දී එන්න කියන ඔබ යන්නේ අන්තිම මොහොතේ නම් අන්න ඒක පොඩ්ඩක් මේ කාල සීමා තුළ සැලකීමක් වෙන මොකද නෝ ප්‍රමාද නිසා පුංචි පුංචි ඒ ලැබෙන දෙන ජයග්‍රහණ නැති කර ගැනීමකට වඩා අඩු කර ගැනීමේ හැකියාවක් පෙන්වන්න ඒ නිසා සම්මුඛ පරීක්ෂණ නැත්නම් විභාගයට 8 වෙද්දී එනගෙන නම් පුළුවන් 7 වෙද්දී එතනට ගිහිල්ලා නොපෙන තැනටලා ඉන්න. මොකද පැයක් එක දවසක් හිටියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නේ. ඒ නිසා මේ කාලය කියන කාරණා තුළ මොකද දැන් මේ යන තත්ත්වෙ උඩ මොන ප්‍රශ්න ඇති වෙනද දන්න මහමගදී ඒවා හින්දා පරක්කු වෙන්න පුළුවන්. ඒ හේතු කාරණා අපිට අදාළ නැහැ. අපි අසාර්ථක නම් කවුරු එකට හේතුවක් වුණත් අසාර්ථක අපි. අපිට ආණ්ඩුවට මැල්ලඩකුත් නැහැ. අපි පාරේ මිනිස්සුන්ට මැල්ලඩකුත් නැහැ. කාට මැල්ලඩකුත් නැහැ. අපි ඉන්නේ අසාර්ථක වෙලා තියෙන. එහෙනම් ඒ අසාර්ථක බව වාකියොත් අපිමයි. ඒක නිසා හොඳට ඒ දෙන කල් සැලකීම වෙන්න. ඒ වගේම අපි කතා කරොත් මේ කාල සීමා තුළ මේ සෞඛ්‍ය ගැන වෘශ්චික ලග්න හිමියන්ගේ ඔබට මේ කාල සීමා තුළ ඔය තැලීම් සීරීම් වැටීම් වගේ
හදිස්සියනතුරුකාරී තත්ත්වයක් පෙන්눔 කරනවා. ඒ නිසා කලබලෙන් ඔය කටයුතු කරද්දී ප්‍රවේසම් වෙන්න, ඒ වගේම රිය දහමේදී විශේෂම ප්‍රවේසම් වෙන්න පාරේ යද්දී, පයින් යද්දී වෙන පාර පයිද්දී පාර මාරුවේදී දැන් පාරේ අයිනේ ඉන්න මිනිසුන් අතට කරා යන කාලයන්නේ මේක. ඒ නිසා ගොඩාක් කල්පනා ඔය ෆෝන් ඔබ ඔබ වෙනත් වෙනත් කල්පනා වල පාරේ යන නම් එපා මේ කාලේ ඉදිරියේ දෙන දේ අර පිටිපසට ඇස් තියෙන උන කාලයක් මේ තියෙන්නේ. ඒ නිසා වෘශ්චික ලග්න මේ කාලසීමය තුළ ටිකක් ඒ සම්බන්ධයෙන් වැඩිපුර අවධානය යොමු කරන්න අනවශ්‍ය ගමන් බියම් පුළුවන් තරම් අඩු කරන්න ඔබ පුළුවන් තරම් අවශ්‍ය දේට පමණක් ගිහිල්ලා පරිස්සමෙන් ඉන්න උත්සාහ කරන්න විනෝද වෙන්න යන්න ඉඩ තියෙනවා කියලා කිව්වා මේ කාලේ විනෝද ගමන් බියම යෙදෙනවා කිව්වා. එතනදිත් ඔබේ ආරක්ෂාව 100%ක් ඔබ විසින්ම සපුරා ගත යුතුයි. මොන ආරක්ෂාව කවුරු දෙනවා කිව්වත් ඔබේ ආරක්ෂාව ඔබ සලසා ගන්න. ඔය තැන් තැන් වල විනෝද වෙන්න යද්දී ඔය කඳු හෙල් ගාව එහෙම යදි නාද්දී ඔය මූදු වල වැව් වල ගංගා වල අතිශයම් ප්‍රවේශම් වෙන්නම ඕන. තමන්ට පීනන්න හැකියාව තිබ්බත් වැරදෙන්ද කියන්නේ තප්පර ගණක්. ඒ නිසා කල්පනාකාරී වෙන්න මත්පැන් එහෙම පාවිච්චි කරනවා තවත් කල්පනාකාරී වෙ යුතුමයි. ඒවා දේවල් පාවිච්චි කරනවද නැද්ද කියන එක ඔබේ තීරණයක්. නමුත් ඒව සුදුසු තැන කොතනද නොතන මොකද පාවිච්චි කිරීම අනතුරු ඔබ කරන්න තියෙන්නේ මොනවද ඔබ කරන්නේ මොකද්ද කියලා කල්පනාවෙන් කටයුතු කරගෙන යනවා. අනතුරු වලින් තමයි ගොඩක් ප්‍රශ්න කරදර ඇති වෙන්නේ. ඒ වගේම ඔය සෙම් කෝප වීම නම් මේ කාල සීමා තුළ බහුතරයක් දෙනෙකුට පාදිනවා. ඒක සෝෂික ලග්න වලට පොදු දෙයක් මේ කාල සීමා තුළ මේ තත්වයත් එක්ක. ඒ වගේම මේ ඇඟ තුළ ශරීරය තුළ පුංචි පුංචි රතු පාට බිබිලි කැලල් මතුවීම තත්ත්වය නම් තියෙනවා. ඒකට මේ රුධිරය සම්බන්ධයෙන් පුංචි විෂ වීම උෂ්ණ ගතික තත්ත්වයක් තමයි තියෙන්නේ. ඒවට එනිසි ප්‍රතිකාර නිසි පිළිවෙත් යොදන්න. ඒ තුළ ඔබට පුළුවන් ඒවා වැඩ මඩපතම් ලොකුවට මහා ලොකුවට අසනීපතාවය තත්ත්වයක් නැතිබ්බත් අනතුරු වීමේ සම්භාවිතාවයක් පෙන්වම් කරනවා වෘශ්චික ලග්න හිමියන්ට. ඒක නිසා විශේෂයෙන්ම ඔබ සැලකිලිමත් විය යුතුමයි මේ තත්වය තුළ. ඉතින් මේ කාල සීමාව තුළ ඉතින් මේ හැම දේ තුළම මම හැමදාම ගැන මේවා දන් වැලක්නේ. ඉතින් අපිට ජීවිත යහපත තියෙනවා. යහපත් වෙන 100%ක් කාටත් අයහපතුත් නැහැ. 100%ක් යහපතුත් නැහැ. 100%ක් යහපත් කරගන්න ඕනේ අපි. ඉතින් අර කියපු ඉක්මන්කාරීත්වය හදිසි කලබලය පෙරලා පහර දෙන්න යන එක රණ්ඩු සරල වලට යන එක පොඩ්ඩක් අඩු කරගන්න හොඳට හිතලා මතලා කටයුතු කරගන්න. අපි මේවට ඔබගේ මනස නිරවුල් කරගන්න වැදගත්. ඒ දෙන මොනවද කරන්න දෙන පිළිවෙත් කියලා විශේෂම කතා කරමු මේ කාල සීමා තුළ. මේ කාලන අනිවාර්යම කරන්න උදෑසන අවදිච්ච ගම රාත්‍රී නින්දර පෙර මෝර පිරිත සූර්ය පිරිත චන්ද පිරිත කන්ද පිරිත සත්බුදු වන්දනාව ශ්‍රවණය කරන්න සජ්ජනකන පුරුද්දක් කරන්න උදේ නැගිට ගාමයි රාත්‍රී නින්දර පෙරයි. මේ මනස නිරවුල් කරගන්න තියෙන ප්‍රධානම සරලම ක්‍රමය තමයි මේ. ඒක ඔබට කරන්න පුළුවන් උදෑසන අවදිනා මේ සූ ටීවී එකට යන්න. පළවෙනි ප්ලේ ලිස්ට් එකේ තියෙන ඔය සියලු පිරිත් ඉතාමත්ව නිවැරදිම උච්චාරණ වලින් උච්චාරණය කරලා. ඉතින් එහෙනම් ඊයෝ ෆෝන් එක කරන් ෆෝන් එකෙන් උදේන පෑ බාක වේලසනින් ඇවදුනා. ඒවා දිග නෑ කෙටි පිරිත් ශ්‍රවණය කළා. ඊට පස්සේ පිරිත් එක ශ්‍රවණය කරා. ඔබ මෛත්‍රී භාවනාව තුන් වතාවක් කරන්න. සියලු සත්ත්වයන් දුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා කියලා. අද දවසේ මගේ කටයුතු සාර්ථක වෙන්න කියලා කල් ප්‍රාර්ථනා කරන කාටවත් මගේ හානියක් නොවෙන්න වචනකින්වත් හිතරිදීමක් කිච් නොවේවා කියලා ප්‍රාර්ථනා කරන නැවත ආය සියලු සත්ත්වයන් දුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා කියලා ඇඳෙන් බැහැලා ගිහිල්ලා වැඩේ කරයි. ඊට පස්සේ ඔබටම තේරෙයි හිතා ගන්න බැරි විදිහට ඔබට මේ ජීවිතය මාර අර ගැම්මක් දැනේවි. ඒත් ඔබට මේ බහැක් ඇති දේවල් තුළ ජයග්‍රහණත් වේවි. නොසිතූ විදිහට ඔබ අනතුරු වලින් ගැලවේවි. ඒක ඔබ අත්විඳිනේ කියලා වැඩක් නැහැ. මොකද මම ජීවිතය ඉඳලා තියෙනවා. ඒ අත්විඳුම් බය පහුගිය වීඩියෝ ගිහිල්ලා බලන්නකෝ. ඒගොල්ලෝ ඒවල් කියලා කමෙන්ට්ස් වල යලා ඒවා කරලා සාර්ථක වෙච්චනේ මේ දේවල් කියපු දෙනම කරලා. ඒ නිසා මං ජීවිතය අත්දකපු දේවල් තමයි මම ඔබත් එක්ක බෙදාගන්නේ. මම ඒ මොකද 100%ක් දන්නවනේ ඒවා සාර්ථකයි කියලා. එනදා එහෙම කරන්න දැස රාත්‍රිනි වැඩ ඉවරලා රාත්‍රි නිින්දට ඇවිල්ලත් ඒ විදිහට මේ පිරිත්තාලා මෛත්‍රී භාවනාව කරලා නිදා ගන්න. දීර්ඝ කාලින මේ දේවල් කරා යද්දි ඔබටම හිතා ගන්න බැරි වෙවි මොකද්ද මේ වෙන්නේ කියලා. ඒ තරම් සාර්ථක වෙනවා ඔබ. අනිත් පැත්තෙන් මේ ඔබගේ නිවස තුල දියුණුවක් නැහැ කියලා සමහරු කියනවා. සමහරු කියනවා කොච්චර කරත් අපේ ගෙදර නිවෙන්නේ නැහැ. හැමෝම නිතර නිතර රණ්ඩු සරුව දියුණුව සල්ලි එනවා වෙන්න දෙයක් නැහැ. ළමයි ආස හිර හරියට ඉගෙන ගන්න අසනීප හැම වෙලෙම. ඔන්න ඔය වගේ. ඉතින් ඔබ ගිහිල්ලා කාට හරි ඔය ඔය සම්බන්ධගෙන කිව්වම මම කෙලින්ම කියන්නේ අල්ලපු ගෙදරගෙන ආ මෙන්න මේ කෝඩි විනය කරා මෙන්න හුණියම කරා මෙන්න වස් කවි කියලා ඔන්න ඔහොම කියලා කියනවා. ඔය ඇත්ත වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. හැබැයි ගියොත් කියන්නේ ඕක. ඒත් ඉතින් ඔයාට ඊටස කියන මොනවද කරන්න තියෙන්නේ? හුණියම කොඩි විනය කපන්න ඕන 1,03,45. හරි දීලා ණය වෙලා හරි කරනවා. තවත් ප්‍රශ්න වැඩි කරගන්න මිසක් අඩු වීමක් මම දැකලා නැහැ. එහෙම වෙනවා නම් අල්පව ඇති ඉතින්. මම දන්නේ නැහැ ඔය හැම දෙයකටම හරි සරලමෝ තියෙන උත්තරේ තමයි ධම්මචක්කම් පවත්වන සූත්‍රය ඔබේ නිවස තුළ නිතර හැෙන සසන ව්‍යාපාර ස්ථාන තුළත් හොඳයි. දියුණුවට වඩා වටින
පිරිතක් මේක නිතර ඇහෙන්න සලස්සන්න ස්පීකර් එකක් දාලා අවම වශයෙන් උදේ දවල් රාත්‍රී වල මේ තුල මේක ඔබ මේකයි මේ වරුවෙන් දෙකේ අර වරු තුනේ ප්‍රතිඵල මේක නෑ හැබැයි ස්ථිර ප්‍රතිඵල තියෙනවා මොකද මාසයක් දෙකක් තුනක් යද්දි මේ හැමදේම ටික ටික වෙනස් වෙනට තේරෙනවා ඔය අසනීපකාරී තත්ත්වයන් තුලින් මිදීම එනවනේ ගෙදර තිබ්බ ජල දබරකම් අඩු වෙනවා චුට්ටක් එහෙම මේ ඉතුරුවක් කොහොම හරි ගෙදර වියදම් පාලනය කරගන්න හැකියාව වෙනවා රැකියාවක් නැති අර රැකියාවක් ලැබෙනවා ඔන්න ඔය වගේ දේවල් විවාහයක් සිද්ධ නොවේ තිබූ අයට විවාහ සිද්ධ වෙනවා ඔන්න ඔය වගේ දේවල් ඉබේම සිද්ධ වේ එහෙනම් අපි කරන්න ඕනේ මේ ක්‍රියාත්මක වීම පමණයි අදිෂ්ඨානයෙන් කටයුතු කරන්න මේ දේවල් තුළ නියත ජයග්‍රහණ ඔබ සතු වෙනවාමයි අනිවාර්යයෙන්ම කරන්න තවත් පැත්තෙන් ගත්තහම ඔබ දැන් මේ සෙනසුරු සම්බන්ධයෙන් දෙයක් නේ කතා කරන්නේ ග්‍රහ චලිතයන් ඒ සෙනසුරුගේ තියෙන අපලකාරී දෙයක් තියෙනවා ඒ දේවල් වලින් මිදීම ලබන්න ප්‍රධාන වශයෙන්ම ඔබ සෙනසුරාදා දවස්වල බෝධි පූජාවල් පවත්වන පුරුද්දක් කරගන්න සෙනසුරාදා රාත්‍රී 8 9 අතර කරනවා වඩා හොඳයි නැත්තම් කමක් නැහැ හැබැයි මේ දේ කරද්දී ඔබ උත්සාහ කරන්න එළඟ තෙල් 5 9ක් දැල්ලන්න එළඟ තෙල් ගණන් වැඩිද දන්නේ නැහැ මේ එළඟ තෙල් පහන් කියලා කඩේ තියෙන අර ඉටි වලට ප්ලාස්ටර් පරිස්සලා දෙන ඒවා නම් පාවිච්චි කරනවා ඒ මීටි දාලා හැදලා දෙන ඒවා එළඟ තෙල් නෙමෙයි ඒ වතර එන ඊට වඩා හොඳ නිකන් ඉන්න එක අර කඩේ තියෙන එනේදල් බෝතලයක් අර 5 9ක් දාලා හැබැයි මෙහෙමයි මිල යන වියදම් වැඩි නම් පොල් තෙල් 5 9ක් දාලා චූටි එළඟ තෙල් කුප්පියක් හරි අරන් බින්දු දෙක තුනක් දාලා ඒ 5 9ට දාන්න ඒත් ප්‍රමාණවත් කම නැත මන්ට හැකි පමණින් කරන්න ඊට පස්සේ නිල් පාට මල් බෝධියට බුදුන්ට පූජා කරලා සුපුරුදු බෝධි පූජාව පවත්වන්න මම කියලා ඇති මේ වසරේ සෘෂ්ටික ලග්න හිමියන 2023 වසරේ පලාපලවල මම ඒක කියලා ඇති ඒ කොහමද ඒ බෝධි පූජාව කරන විදිහ නැත්නම් ඔබ සාම්ප්‍රදායික ඔබ කරන් ආ බෝධි පූජාව හරි කමන්නේ කරලා ඉවරලා අන්තිමට පිරිසුදු පැන් කලයක් අතර අරගෙන දසදිසා පිරිතෙන් ඒ පැන් කලය පිරිත් කරගෙන තුන් වතාවක් කරලා ඊට පස්සේ ඔබ පැන් කලයට තියන් ප්‍රාර්ථනා කරන්න සියලු සත්ත්වයන් දුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා කීප වතාවක් කියලා ඔබ ඔබගේ ජීවිතේ තියෙන ප්‍රශ්න ගැටලු මතක් කරන්න මේවල මිදීම දෙන්න කියලා ඉල්ලන්නේ මේ ඔබ කරන්න මතක් කරන්න ඔබට දෙන සතුරුදායක දේවල් මතක් කරන්න ඔබ හිතවත ඔබ ප්‍රශ්න ඇති කරන ඒ හැමෝම සිහි කරන්න කාටවත් ඔබ වෛර නෙමෙයි ඒව සිහි කරන් විතරයි සිහි කරලා ඉවරලා අන්තිමට ප්‍රාර්ථනා කරන්න නැවත තුන් වතාවක් සියලු සත්ත්වයන් දුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා දුකින් මිදෙත්වා කියලා ඔබ කෙරේ කිසි ප්‍රාර්ථනාවක් අවශ්‍ය නැහැ ඒ දේ කරන්න එහෙම කියලා ඔන්න වට තුනක් පෑන් කාලේ අරගෙන ගිහිල්ලා බෝධිය නහවන්න ඊට පස්සේ ආය අර විදිහටම සියලු සත්ත්වයන් දුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා කියලා මෛත්‍රී භාවනාව කරලා නිවසරෙ ඉන්න ඒ ඇවිල්ලා කැමති අය දෙවියෝ අදහන අය සෙනසුරා රාත්‍රී 12යි 5ට ඔබ විෂ්ණු දෙවියන් වෙනුවෙන් පහනක් දාලා නේද තෙලිඟ තෙල් පහනක් වෙනවන වඩා හොඳයි. ඒ දැල්ලදී ඔබ මේ රූපයක් අවශ්‍ය නැහැ. අවශ්‍ය නම් තියාගත්තත් කම නැහැ. අත්‍යවශ්‍යම නැහැ. බුදු පහන දැල්ලා දැනත් පිරිසිදු තැනක පත්තු කරන කිසිවක් නැහැ. බුදු පහන තැනට ඉස්සලාම් බුදු පහන දැල්ලුවා. ඒක තෙලිඟ තෙල් වලින් උනත් කම නැහැ. ඒ ගැටලුවක් නැහැ. බුදුන්ට මල් පූජා කරා. බුදුන් වෙනදා 12යි 5න් පස්සේ ඔන්න දෙවියන්ටත් පහන වෙනම පත්තු කරා. නිල් පාට මල් ටිකක් පූජා කරා විෂ්ණු දෙවියන්ට. ඊට පස්සේ ඔබ ඒ දේවල් තුල ප්‍රාර්ථනා කරන්න විෂ්ණු දෙවියන් තුලින් යහපත අත් වෙන්න කියලා. ඒ වගේම ඔබ කරගත්ත පුණ්‍ය කටයුතු ඒ පින් විෂ්ණු දෙවියන්ට අනුමෝදන් කරන්න. මේ දේ තුල ඔබට සාර්ථක වෙන්න පුළුවන් විදේශගතලා ඉන්න අයට. ඒක සිතුවිල්ලෙන්ම අවගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ සමහරු මේවා කිව්වට පස්සේ ඔය බුදු පිළිම හෝ වෙන දේව රූප තියාගන්න තාන රටවලත් හොරෙන් තියාගන්න උත්සාහ කරනවා. ඊට පස්සේ ජීවි නිකන් නැති ගැටලු ඇති කරගන්න අවශ්‍ය නැහැ. රූපේ වැදගත් නැහැ. ඔබ හිත තුළ ඒ බුදු ගුණ තිබ්බම හොඳට මැතියේ බුදුහාමුදුරන්ගේ රූපයන් නොතිබ්බට කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඒ කටයුතු කර යන්න. ඒ වගේම හැකි අය මේක කරන්න උපරිම උත්සාහ කරන්න. එක දවසක අනුරාධපුරයේ යන්න ජය ශ්‍රී මහ බෝධිය ගාවට ගිහිල්ලා නෙළුම් මල් වට්ටිය පූජා කරන උදෑසනින්ම ගිහිල්ලා සුදු නෙළුම් මල් වට්ටිය පූජා කරලා ඊට පස්සේ තවත් සුදු නෙළුම් මල් වට්ටිය කරා රුවන්වැලි මහා සෑය ගාවට ඇවිල්ලා එතනත් පූජා කරලා ඊට පස්සේ කර්ණීය මෙත් සූත්‍රය උච්චාරණය කරමින් වට තුනක් සෑ මහා සෑය වට යන්න. ගිහිල්ලා ඔබ ඉඳගෙන මෛත්‍රී භාවනාව කරන්න. මෛත්‍රී භාවනාව කරලා ඒ ගාථා ඔක්කොම කියලා කියන ඉස්සලම් බුදුන් වැඳලා ඉටි කරලා මෛත්‍රී භාවනාව කරලා ඔබ ප්‍රාර්ථනයක් කරන්න ඕන මේක. මේ ප්‍රාර්ථනේ මොකද්ද? මං මේ කරගත්තා වූ කුසල් බලේ ඉස්සලාම මේ කුසල් මාගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේලාට මේ සියලු දේවතාවුන් වහන්සේලාට අනුමෝදින් වෙත්වා. මගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේ බලගෙන වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ඊට පස්සේ මම මේ සසර තුළ මම දන්නේ මේ මගේ පළවෙනි ජීවිතේ නෙවෙයි අපි කොයිතරම් කීපතාවක් උපදුණාද කියලා අපි දන්නේ නැහැ නේ මේ ජීවිත කාලය තුළ මේ සසර තුළ මම කරපු සියලු අකුසල් කර්ම ඇති ඒ අකුසල් යටපත් වෙන විදිහට ඒ අකුසල් තුළ මේ චෝණිය දසුන් වහන්සලා වැඩ සිටින බුදු පීමේ ඉඳන් ප්‍රාර්ථනා කරන්නේ ඒ අකුසල් තුළ කුසල් වඩන්න මට හැකියාව ලැබේවා තවත් පැත්තකින්
කිසිවෙකු හෝ මේ සසරේ මන් නිසා මොකක් හරි දෙයක් වෙලා කාට හරි අනතුරක් හෝ කරදරයක් වෙලා ඔහු හෝ ඇය මා කෙරේ වෛරයෙන් සිටිනවනම් පෙර සසරක හරි ඒ වෛර කරන කෙනාටත් මේ පින් අනුමෝදිතන් වෙත්වා. ඔවුන්ට ඒ වෛරයෙන් මිදීම ලැබේවා. ඒ තුළින් ඔවුන්ටත් යහපත් ජීවිතයක් තුළ නිවන අවබෝධ වෙත්වා කියලා ප්‍රාර්ථනා කරා. මේ ප්‍රාර්ථනාව කරලා මේක මේ කියන තරම් කෙටියෙන් කරන්නේ නෙමෙයි. ඔබ ඒ කියපු දේවල් හොඳින් හිතින් අදිෂ්ඨාන කරලා භාවනාවක් කරන්න. ඔබට හැකි ඕනම වෙලාවක් එතන රැඳී ඉඳලා මෛත්‍රී භාවනාව තව තවත් කරලා හැමෝටම මේ මෛත්‍රිය ප්‍රාර්ථනා කරලා ඔබේ කටයුතු කරා යන්න. මේ දේවල් තුළ මේක හරි මහා බලගතු දෙයක්. මේ දේවල් තුළ අපිට ඔය ග්‍රහ දෝෂ වලින් හෝ මොකක් හරි ප්‍රශ්නෙකින් එන දෙයක් තියෙනවනේ ඒ දේවල් සංසිඳනවා සිදෙනවාමයි. ඒක නිසා මේ විදිහේ කටයුතු කරා යන්න උත්සාහ කරන්න පුළුවන් නම් වසර දෙවතාවක් හෝ තුන්වතාවක් මේ දේ කරන්න හැකි පමණින් කරන අහලා පාලා ඉන්නවනะ හැකි හැම වෙලෙම ගිල්ල ඔය දේ කරන්න. ඒ තුළ ඔබ කිසිම විදිහකින් යහපත ප්‍රාර්ථනා කරන්න අවශ්‍ය නැහැ. ඔබට සියලු සත්ත්ව දුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා කිව්වම ඒ සියලු සත්ත්වෝ කිතුල ඔබත් ඉන්න ඔබේ පවුලයත් ඉන්න ඒ රැකවන්නේ නොඅඩුවම ලැබේවි. තවත් පැත්තකින් ඔය අන්ත අසරණ වෙලා ඉන්න වෙනුයි යම් කිසි දෙයක් කරන්න පුළුවන් නම් විශේෂම වයසක වයෝවෘද්ධ ආබාධිතය වෙනුයි ඔබට කරන්න පුළුවන් දෙයක් කරන්න. මේ මූල්‍ය මේ වශයෙන් කන්න බොන්න දෙයක් දීලා ඇඳුම් පැළඳුමක් කරන් දුන්නා ඒක කරන්න පුළුවන් නම් වැදගත්. ඒ දේ කිසි ගැටලුවක් නැහැ ඒ දේවල් කරන්න. එහෙම සල්ලියක් නැත්තම් ඔබට හැකි පරිදි ඔය තනි වෙලා එක්තැන් වෙලා ඉන්න කෙනෙක් එක්ක ගිහිල්ලා විනාඩි 10ක් 15ක් කතා කරලා ඉන්න එකෙම ඔවුන් ලබන තෘප්තිය ඔවුන්ට තියෙන මානසික තෘප්තිය තුළ ඔබට ඊට වඩා පින්නක් නැහැ. හැබැයි මේ කිසි දෙයක් පින්නක්වත් බලාපොරොත්තුෙන් කරන්න එපා. ඔබ ඒ කෙනාගේ සතුරු දැක සතුරු වීමු දෙසා විතරක් කරන්න. ඔබගේ හොඳ හිතින් ඒ දේ කරන්න. එතකොට වක්‍රාකාරයෙන් ඔබට ලැබෙන උන දේවල් ලැබේවි. එපමණයි ওই දේවල් ටික තුළ ඔබට මේ තියෙන ප්‍රශ්න කිසි දෙයක් නැති නොවන ආකාරයට විසඳගෙන මේ ප්‍රබල හැකියාවක් තියෙනවා. මේ දේවල් හරියට කරොත් මොන ග්‍රහ දෝෂේ මොන ඒ රාශියේ මොන අපලේ මොන හූනියම මොන දේ තිබ්බත් ඔබ වටන්න කාටවත් බෑ. නිවසේ වාස්තු පුළුවන් පරීක්ෂා කරගන්න. වාස්තු යහපත් වුණොත් නිවැරදි වාස්තු අනුකූලව ඉන්න නිවසක ජීවත් වුණොත් ඔය ග්‍රහ අපල ලොකුවට බලපාන්නේ නැහැ. බලපාන්නේ නැති තරම්. ඒක නිසා හැබැයි විද්‍යාත්මක වාස්තු පරීක්ෂා කරන කෙනෙක් ඔය රැල්ලට පොත් බලම් කරන දාය කරන්න එපා. මොකද සමහර පොත්වල තියෙන වාස්තු වැරදි. එහෙම වෙන්න හේතුව අපි වාස්තු පිළිබඳ විශාදයක ඉදිරියේදී කතා කරමු. නමුත් ඔය මේ හරි විද්‍යාත්මක වාස්තු බලන කෙනෙක් ලවන නිවසේ වාස්තු සකස් කරගන්න. ඒ තුළ ඔබට මේ තියෙන ගැටලුකාරී තත්ත්වයන් වලින් ගොඩක් මිදලා ඔය දියුණුව කියන දේ වැදගත් දේ ලං කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම අධ්‍යාත්මයේ පැත්තෙන් අර දේවල් කරන්න. එතකොට ඔබට හැමදේම සාර්ථක වේවි. ඉතින් එහෙනම් වෘශ්චික ලග්නයේ මේ ඔබට මේ උදා වූ කාලය ඉදිරි කාලය යහපතෙන් යහපත ළඟා වේවා සියලු යහපත් සෙතුම් පැතුම් සඵල වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔබ සැම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදෙත්වා. වෘශ්චික ලග්නයේ මේ ඔබට තෙරුවන් සරණයි.